ผู้โดยสารคะอีกสักครู่เราจะนำเครื่องออกจากท่าอากาศยานเพื่อความปลอดภัยของท่านกรุณารัดเข็มขัดที่นั่งให้กระชับเก็บต้น Passengers who have electronic devices please keep them switched off until the fasten seatbelt sign is turned off ඉතින් අදත් වෙනද වගේම වෙල්කම් කියලා පිළිගන්න අපේ টොප් සීරීස් YouTube channel එකට. ඉතින් වෙනද ගේනවට වඩා අද අපි ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙන්නේ වෙනස්ම අත්දැකීමක්. අපි අද යන්න බලාපොරොත්තු වෙනවා අපේ තායිලන්ත සංචාරය. මුලින්ම මතක් කරන්න ඕනේ මේ සඳහා මට දර්ශන අනුග්‍රහය ලබා දුන්නේ මගේ මිත්‍ර ක්‍රිෂාන් ප්‍රසංග ඇතුළු ඔහුගේ මිතුරන් පිරිස. ඉතින් එයාලට ස්තුතියි කියන ගමන්ම අපි යමු අපේ තායිලන්ත සංචාරයේ මොකද වෙන්නේ කියලා බලන්න. තායිලන්ත සංචාරයේ වීඩියෝ සීරීස් එක ඇතුලේ අපි ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා අපි ගත්ත අත්දැකීම් ඒ වගේම අපි ගියපු තැන් ඒ තැන් වල තියෙන සුන්දරත්වය වගේම ගොඩක් දේවල් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි ලබාගත්ත වෙනස්ම අත්දැකීමක්. අයිබෝන් කියලා පිළිගන්නවා টොප් සීරීස් YouTube channel එකට. අද අපි පෙන්වන්න යන්නේ තායිලන්තේ ඉන්න ඔබට ලංකාවේ කැමරාවක් ගන්න පුළුවන් තැනක් ගැන. ඒ තමයි මානෙල් ලංකා ආයතනය. මේ ඇවිල්ලා ලංකාව වගේම රසට සිංහල කැමරාවක් ගන්න පුළුවන්. අපි ගිහින් බලමු ඇතුළට ඒ මොකක්ද තියෙන්නේ. ඉන්නවා මානෙල් ලංකා ආයතනයේ අයිති මහත්මිය. ඒ ආයතනයේ අයිති මහත්මිය ඉන්නවා සමග අපි අහලා බලමු මේ ආයතනයේ කවුරුද පටන් ගත්තේ, කොයි කාලෙද මේක කරන් යන්නේ, කොයි වෙලාව අපි ඔයගලන් තායිලන්තයට ආවම කොයි කැමරාවද මේ ගන්න පුළුවන්. ඒකේ පොඩි අපි විස්තරයක් මේ මහත්මිය දෙනවා. මම අපිට කියන්නකො මේ ආයතනය කොහොමද පටන් ගත්තේ, කොයි වෙලාව කොයි කැමරාවද මේ ගන්න පුළුවන්. ඒ ආකාරයෙන් පොඩි මේක ගැන අපි පොඩි විග්‍රහයක් කරන්න ඕනේ ආයතනය. මේ ආයතනය පටන් ගත්තේ 2011 ජනවාරි මාසේ. ලංකා කෑම හැම දෙයක්ම තියෙනවා. රයිස් ඇන් කරි තියෙනවා. ෆ්‍රයිඩ් රයිස්, බිරියානි, පොට්ටු, පරාටා, ආප්ප, ඉන්දියාප්ප හැම දෙයක්ම ලංකා කෑම හැම දෙයක්ම තියෙනවා. උදේ 8 ඉඳලා රෑ 11 බලන්න ලංකාවේ ඉඳලා හැම දිනෙකම අපේ මේ රෙස්ටොරන්ට් එකට එනවා. ඉතින් ඒගොල්ලන්ට ඇවිල්ලා ලංකාවේ තියෙන හැම කෑම වර්ගයක්ම හොඳ රසට කන්න පුළුවන් තැනක් අපේ රෙස්ටොරන්ට් එක. ඉතින් කාලා ඒගොල්ලන්ට shopping යන්නේ මේ තමක් හරි දැනගන්න ඕන.
ඒව දැනගන්න පුළුවන් මෙතන. හරි මම බොහොම ස්තුතියි අපිට අත්‍තරම තායිලන්තයේ තියෙන කෑම අපිට රස වින්දා. ලංකාවේ රසට කෑම වේලක් කන්න පුළුවන් උනේ මානෙල් ලංකා ආයතනයේ තමයි. බොහොම ස්තුතියි ආයුබෝවන් කියලා. ඉතින් තායිලන්තයේ බැංකොක් අගනුවරේන ඔයාලට පුළුවන් ලංකාවේ විදියට ලංකාවේ ක්‍රමයට ආහාර වේලක් රස විඳින්න මෙන්න මේ මානෙල් ලංකා කියන ආයතනයට ඇවිල්ලා. තායිලන්තයේ බැංකොක් අගනුවර ඉන්ද්‍රා ස්ක්වයර් කියන ගොඩනැගිල්ල අසල ස්ථාන දෙකකම මෙන්න මේ මානෙල් ලංකා කියන ලංකාවේ විදියට කන්න පුළුවන් අපේම රෙස්ටෝරන්ට් දෙක පිහිටලා තියෙනවා. අපේ තායිලන්ත සංචාරයේ කරපු කියපු දේවල් තව ගොඩක් තියෙනවා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුෙන් අදට අපි සමුගන්නවා. subscribe කරන්න මතක් කරලා අපේ top series YouTube channel එක කැමති නම් like එකක් දාන්න. තියෙන ඕනම අදහසක් පල්ලෙහා comment section එකේ comment කරන්න. යාළුවෙකුටත් දැනගන්න. වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් අදට අපි සමුගන්නවා. ඔයාලට සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.